ඉතින් පළවෙනිම IPL season එකේ මුම්බයි ඉන්ඩියන්ස් කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් යුගලය වුණේ සනත් ජයසූරිය කියන ලෝක ක්‍රිකට් වල ස්වභාවය වෙනස් කරපු පිතිකරුවයි ගෝඩ් ඔෆ් ක්‍රිකට් නමින් විරුදාවලිලත් සචින් ටෙන්ඩුල්කා කියන ඒ අසමසම ක්‍රීඩකයයි. ඉතින් එදා ඒ ආරම්භක සබඳතාවය දැකපු පන්දු යවන්නන්ට හිතා ගන්නට බැරි වෙන්න ඇති කොහොමද මේ පිතිකරුවන්ට පන්දු යොමු කරන්න කියලා. මොකද මේගොල්ලෝ තමයි ක්‍රිකට් කියන්නේ. වමත් පිතිකරුවා විදිහට සනත් ජයසූරියවත් දකුණත් පිතිකරුවා විදිහට සචින් ටෙන්ඩුල්කාවත් මුම්බයි ඉන්ඩියන්ස්ලාගේ ආරම්භක පිතිකරුවන් විදිහට දකිද්දී ජාත්‍යන්තර මුළු ලකුණු 55,389ක් දකිද්දී ඒ IPL season එකේ තිබුණු ගැම්ම වචනයෙන් කියලා ඉවර කරන්න බැරි තරම්. ඒ වගේ ප්ලේයර්ස්ලා සෙට් එකක් හිටපු IPL season එකක් මිස් වුණේ මුළු ලෝකෙටමයි. ඉතින් ඔයගොල්ලන්ට අපේ වීඩියෝස් පූරා ක්‍රිකට් අපේ YouTube channel එකෙන් නරඹන්නට පුළුවන්..